ඔබ වහන්සේට විරුද්ධ දේවල්. ඒ පව්කාර ජීවිත ජේසුගේ නාමයෙන් සම්පූර්ණයෙන්ම ජේසුගේ ලේ වලින් සම්පූර්ණයෙන්ම දැන් නිදහස් කරන්න. ස්පර්ශය, ස්පර්ශය, ජේසුගේ ලේ වල බලය දැන් නිදහස් කරන්න. නිදහස් කරන්න. වහන්සේගේ බලය, බලය, බලය දැන් ස්වාධීන වෙන්න බෑ. ඔබ මේ ස්වාධීන වෙන්න දැන් නාමයෙන් සම්පූර්ණයෙන්ම, සම්පූර්ණයෙන්ම ජේසුගේ නාමයෙන් සම්පූර්ණයෙන්ම, සම්පූර්ණයෙන් දැන් මං අණ කරනවා. මං අණ කරනවා. සම්පූර්ණයෙන්ම ඒ භූමි වලින්, ඒ හතර කොනෙන්, ඒ අට කොනෙන් දැන් නිදහස් කරන්න. නිදහස් කරන්න. නිදහස් කරන්න. වරෙන් එළියට. වරෙන් එළියට. වරෙන් එළියට. සියලුම දේවල් අරගෙන වරෙන් එළියට. සම්පූර්ණයෙන්ම ඒ භූමි වල බන්ධන වරෙන් එළියට. වරෙන් එළියට. තියෙන වූ සියලුම දේවල් අරගෙන රිබාලම ශන්තු, රිබාමම ශන්තු, රිබාලම ශන්තු, රිබාලම ශන්තු, රිබාම ශන්තු. ජේසුගේ නාමයෙන්, ජේසුගේ ලේ වලින් සම්පූර්ණයෙන්ම, සම්පූර්ණයෙන්ම නිදහස් කළ මැනව, නිදහස් කළ මැනව, නිදහස් කළ මැනව, නිදහස් කළ මැනව. ඒ සම්පූර්ණයෙන්ම, සම්පූර්ණයෙන්ම, සම්පූර්ණයෙන්ම ජේසුගේ නාමයෙන්, ජේසුගේ නාමයෙන් මුළුමනින්ම, මුළුමනින්ම දැන් නිදහස් කරන්න, නිදහස් කරන්න, නිදහස් කරන්න, නිදහස් කරන්න. පලයන් නිදහස් වෙලා. ජේසුගේ නාමයෙන් පලයන් නිදහස් වෙලා. ජේසුගේ නාමයෙන් සම්පූර්ණයෙන්ම සියලුම දේවල් නිදහස් වෙන්න ඕන. දැන් ඔබට විරුද්ධව හලෙලූයා. ස්තුති ස්වාමීන්. හලෙලූයා. දේවල් අරන් එළියට එන්න ඕන. අද එළියට එන්න ඕන මේ තියෙන දේවල් අරගෙන, අරගෙන, අරගෙන එළියට, එළියට. මේ තියෙන දේවල් මේ නිවසෙන් සම්පූර්ණයෙන්ම එළියට, එළියට. ජේසුගේ නාමයෙන් එළියට මේවා, එළියට මේවා, සම්පූර්ණයෙන් එළියට, එළියට. එහෙනම් එළියට. දැන් සම්පූර්ණයෙන්, සම්පූර්ණයෙන්. දැන් සම්පූර්ණයෙන් ජේසුගේ නාමයෙන් කොණ්ඩෙන් අල්ලගන්න. ජේසුගේ නාමයෙන් කොණ්ඩෙන් අල්ලගන්න එතකොට හරි. ජේසුගේ නාමයෙන් දැන් මම ඔබට අණ කරනවා. අණ කරන මේ තියෙන දේවල් අරන් යන්න කියලා. ඒ භූමියෙන්, මේ දරුවා තුළින් සම්පූර්ණයෙන්ම. බඩේ තියෙන දේවල් අරගෙන, බඩේ තියෙන දේවල් අරගෙන, අරගෙන, අරගෙන දැන්, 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 දැන් මේ බඩේ තියෙන දේවල් අරගෙන යන්න ඕනේ. රෝග, ලෙඩ සම්පූර්ණයෙන් අරන් යන්න ඕනේ. දැන් ආයි කතා කරන්න බෑ, මේවා අරන් යන්න ඕන. මේවා අරන් යන්න ඕන. දැන් දැන් යන්න ඕන. දැන් දැන් හලෙලූයා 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 සම්පූර්ණයෙන් යන්න ඕන. හලෙලූයා. ජේසුස් මේ මෙන්න ඔබගේ දහසට මං බාරගෙන කොණ්ඩෙන් අල්ලගත්තම හරි ඒක. කිසි ප්‍රශ්නයක් නෑ. Hallelujah, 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 hallelujah. ජේසුගේ ලේ වලින් සම්පූර්ණයෙන්ම දැන් නිදහස් කරන්න. නිදහස් කරන්න. ජේසුගේ බලයෙන් නිදහස් කරන්න. Name of Jesus, name of Jesus, name of Jesus. ජේසුගේ නාමයෙන්, ජේසුගේ නාමයෙන් ලේ වලින්, ලේ වලින්, ලේ වලින් සම්පූර්ණයෙන්ම නිදහස් කරන්න. ජේසුගේ නාමයෙන්. Oh, glory, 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 glory. Hallelujah. ජේසුගේ නාමයෙන්. Hallelujah. ජේසුගේ නාමයෙන් Hallelujah. සම්පූර්ණයෙන්ම නිදහස් කරන්න. නිදහස් කරන්න. Rabashi. බය වෙන්න එපා. ප්‍රශංසා කරන්න. යක්කු කියන්නේ සාමාන්‍ය දේවල්. හරි. හලෙලූයා. හලෙලූයා. ප්‍රශංසා වේවා. මම මේ අප්‍රියයන් ගැන දෙවියන් වහන්සේ. හලෙලූයා. ජේසුගේ නාමයෙන්, ජේසුගේ ලේ වලින් සම්පූර්ණයෙන්ම විනාශ කළ මැනව. ජේසුගේ නාමයෙන්. ජේසුගේ ලේ වලින් ස්පර්ශ කරන්න. විනාශ කරන්න. Hallelujah. විනාශ කරන්න. ලෝකයේදී මව කෙරූ ප්‍රියතම ඔබමයි රජු. පියා මා දකිනවා දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සැමදාම මට පේනවා. ඉහළ අහසේ පොළොව තලයේ ඔබම දෙවිඳුන් කරයි ඉහළ අහසේ.. දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා සැමදාම මා දකිනවා. දලයේ පොතම දැනෙන කරයි ගලවන්නට සම්පූර්ණයෙන්ම මා ආදරේ ජේසු. කියන්න යන්න තියෙන එක. හරි. නමුත් හරි ආසාවෙන් ඉන්නවා, නමුත් ඒක යන්න විදියක් නෑ. ප්‍රශ්න ගොඩක් එක දිගට මීට අවුරුදු 3කට කලින් එන ලොකු ප්‍රශ්න ගොඩක්. අවුරුදු 3ක්. හරි. ඒකම අවුරුදු 3යි. ලොකු ප්‍රශ්න ගොඩක් ඇවිල්ලා ඔයා වැටෙනවා. අර කේන්ති යනවා නෙමේ, බයින්ද කෑ ගහන්න තරම් ලොකු ප්‍රශ්න ගොඩක්. ඒ ප්‍රශ්නත් එක්ක තමයි ඔයාගේ ජීවිතේ එපා වෙලා. සමහර වෙලාවට මැරෙන බව මං හිතාගෙන ඉන්නවා කියලා කියනවා. මං හරිද? ආමේන්. සිදුරු වුණේ ගත්තා මගේ ජේසු මා ගලවා ගත්තා. මා ආදරේ මං බාර ගන්නවා. ජේසු ඔහුට රැකියාව කරන්න. මා ආදරේ ජේසු මං බාර ගන්නවා. මා ආදරේ ජේසු. ඔහුට යන්න තියෙන සැලැස්ම වහන්සේ නිදහස් කළ මැනවි. මගේ පියාණනි වෙන සිරස සිදුරු වුණේ ආදරේ ජේසු. Oh, name of Jesus, name of කවුරු කියලා තියෙනවද? කවුරු ඉන්නවද? හොඳකට කියලා කිව්වද? හොඳකට කියලා කිව්වා ආරක්ෂා කරන්න. ආරක්ෂා කරන්නේ නෑ ඔයා. ආරක්ෂා කරන ලෙඩ වෙනවා ඒ කකුල. පණ නැති වෙන මේ ඔක්කොම. ඊට පස්සේ ඔක්කොම පණ නැති වෙන තමයි යන්නේ. ඔය ළමයාට අම්මා කෙනෙක් නැති වෙයි. ඒ නිසා ඔක අයින් වෙන්න ඕන. කවුද ඉන්නවද? ජේසුස් නාමයෙන් ඔබ වහන්සේගේ දෑතට මේ ජලය බාර. මේ ජලය පහ වෙන්න මම බාර කරනවා. ජේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්..